අයුබෝවන් දුෂානි ස්ටෑරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලා ගොඩක් දෙනා මගෙන් ඉල්ලපු KFC style chicken gravy එක. මේ chicken gravy එක ඔයාලට බත්, පාන්, noodles, රොටි මේ වගේ ඕනෑම දෙයක් එක්ක රස බලන්න පුළුවන්. ගෙදර තියෙන දේවල් වලින්ම ගොඩාක් අඩු වේදමකින් ඔයාලට මේ gravy එක හදා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ රසම රස chicken gravy එක හදන්නේ කොහොමද? ඒකට අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. අපි දැන් මුලින්ම මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන ඒක හොඳින් රත් වීගෙන එද්දී අපි මේකට තෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. තෙල් ටික හොඳින් රත් වීගෙන එද්දී අපි මේකට කරදම මුංගු කරාමු නැටි ටිකක්, කුරුඳු පොතු දෙකක්, ගම්මිරිස්සට තේ හැඳි භාගයකට එකතු කරගන්නවා. ඊළඟට අපි මේ ටික හොඳට තෙලින් බැදගමු. කරදම මුංගු කරාමු නැටි වල සුවඳ එනකන් අපි හොඳට මේ ටික බැද ගන්නවා. මේ ටික හොඳින් බැදීගෙන එද්දී අපි මේකට කරපිංචයිත්තක්, රම්පේ කොළ දෙක තුනක් එකතු කර ගන්නවා. එකතු කරගෙන මේ ටිකත් හොඳින් බැද ගන්නවා. රම්පේ කරපිංච ටික හොඳට බැදීගෙන එද්දී අපි මේකට සුදු ලුණු පේස්ට් එක එකතු කර ගන්නවා. සුදු ලුණු බික් 4ක් හොඳට කැලි නැති වෙන්න පේස්ට් එකක් වෙන්න තලලා අරගන්න. මේකටම අපි හොඳින් තලාගත්ත අඟල් භාගයක පමණ ඉඟුරු කෑල්ලක් එකතු කරගන්නවා. මේ විදිහට එකතු කරගත්ත ඉඟුරු සුදු ලුණු ටික ඊළඟට අපි හොඳට තෙලෙන් බැද ගන්නවා. ඉඟුරු සුදු ලුණු වල අමු ගතිය යනකම්ම හොඳට බැද ගන්න. ඉඟුරු සුදු ලුණු ටික මම විනාඩි 2ක් වගේ හොඳින් බැදගත්තා. ඊළඟට අපි මේකට පොඩියට කපාගත්ත බීලුණු ගෙඩි භාගයක් එකතු කරගන්නවා. ඊළඟට පොඩියට කපාගත්ත ඔමිරිස් කරා තුනකුත් එකතු කරගන්නවා. ඊළඟට ලුණු ටිකයි අමු මිරිස් ටිකයි අපි හොඳට තෙලෙන් ටෙම්පරාදු කරගන්නවා. ලුණු ටික හොඳින් මැල වෙනකන් ටෙම්පරාදු කරගන්න. මේ වගේ ලුණු ටික හොඳින් තෙලෙන් මැලවෙගෙන එද්දී අපි ලිපේ ගින්දර හොඳටම අඩු කරගන්නවා. ඊළඟට අපි මේකට මිරිස් කුඩු තේ හැන්දක් දාගන්නවා. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයකට එකතු කරගන්නවා. බෙදපු 3-5 කුඩු තේ හැන්දකුත් දාගන්නවා. මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, බෙදපු 3-5 මේ දේවල් ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න. බෙදපු 3-5 වෙනුවට ඔයාලට chicken curry powder එකතු කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අමු 3-5 ටිකක් කබලේ බෙදලා මේ වෙනුවට එකතු කරගන්න. මේ විදිහට අපි එකතු කරගත්ත කුළුබඩු ටික ලිපේ ගින්දර හොඳටම අඩුවෙන් තියාගෙන තෙලෙන් හොඳට මලව ගන්න. මේ විදිහට 3-5 ටික හොඳින් ටෙම්පරාදු වුණාම අපි මේකට chicken තම්බගත්ත වතුර කෝප්ප 1/2ක් දාගන්නවා. මේ වෙනුවට ඔයාලා සුප් කැඩ පාවිච්චි කරනවා නම් සුප් කැඩයක් දිය කරලා එකතු කරගන්නත් පුළුවන්. මේකටම අපි රස අනුව ලුණුත් එකතු කරගන්නවා. chicken stock එකෙත් ලුණු තියෙන නිසා ඔයාලා රස බලලා ඒ අනුව එකතු කරගන්න. මේ වෙලාවේදී මම සීමල යොෂ මේස හැන්දකුත් දාගන්නවා. සීමල ඇට 3ක් උණු වතුර මේස හැන්දක දිය කරගෙන එකතු කරගන්න. සීමල වලින් මේ ග්‍රේවි එකට හොඳ රසයක් ලැබෙනවා. දැන් අපි මේක හොඳින් උතුරනකම් උයා ගන්නවා. ඒ අතරතුර අපිට පුළුවන් කෝන්ෆ්ලවර් මිශ්‍රණය හදාගන්න. මෙතන මං අරගෙන තියෙනවා කෝන්ෆ්ලවර් තේ හැඳි එකක්. ඊළඟට මම මේකට ඇල් වතුර මේස හැන්දක් දාගන්නවා. දැන් කෝන්ෆ්ලවර් ටික ඇල් වතුර වල හොඳට දිය කරගන්න. මේ වගේ කෝන්ෆ්ලවර් ටික කැට නැති වෙනකන් දිය කරගෙන අපි දැන් පැත්තකින් තියාගමු. දැන් මේ ඔයාලට පේන්නේ හරියටම විනාඩි 5කට පස්සේ අපේ කරි එක ටිකක් උක්කු වෙලා හොඳින් උතුරගෙන එන්නේ. මේ වෙලාවේදී අපි ඉස්සෙල්ලා හදාගත්ත කෝන්ෆ්ලවර් මිශ්‍රණය එකතු කරගන්නවා. මේ වගේ හොඳට හැඳින් මිශ්‍ර කරලා එකතු කරගන්න. ඊළඟට හැඳින් මේ වගේ හොඳට කලවම් කරගන්න. ඔයාලා කැමති නම් කෝන්ෆ්ලවර් එකතු කරගන්නේ නැතුව ඉන්නත් පුළුවන්. කෝන්ෆ්ලවර් එකතු කරගත්තාම මේ ග්‍රේවි එක හොඳටම උකු වෙනවා. මේ වෙලාවෙත් ලිපේ ගින්දර ඔයාලා අඩුවෙන්ම තියාගන්න. මේ වගේ කරි එක හොඳට උකු වෙගෙන එද්දී මම මේකට අන්තිමටම සීනි තේ හැඳි භාගයක් දාගන්නවා. මේක ඔයාලගේ කැමැත්ත අනුව එකතු කරගන්න. ඊළඟට රස බලලා ලුණුත් එකතු කරගන්නවා. දැන් නැවතත් හොඳින් මිශ්‍ර කරගන්න. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස KFC style chicken gravy එක. රසම රස බත් එකක් එක්ක පාන්, රොටි, noodles මේ වගේ ඕනෑම දෙයක් එක්ක ඔයාලට මේ gravy එක රස විඳින්න පුළුවන්. ඔයාලා මං හදපු KFC chicken, KFC rice හැදුවොත් අනිවාර්යෙන්ම මේ gravy එකත් හදන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මට like එකක් දෙන්න, share කරන්න. ඒ වගේම දුෂානි ස්ටෑරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.